මේක මම පෙන්නන්නේ මේ ජපානයේ තියෙන මේ සෝනක්. ඒ සෝන් වල එක එක නම් ගහලා තියෙනවා. මේක එක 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 ෆැමිලි වල, ඒ කියන්නේ අපි උදාහරණයක් ගත්තොත් කවුරු හරි පෙරේරා කියලා කිව්වොත් ඒ ඉන්න පෙරේරා ෆැමිලි එකම ඒ එකම තැන තමයි මීදම් කරන්නේ. ඒ කියන්නේ මෙතන තියෙන අලු. ඒ කියන්නේ පුච්චලා ඉතුරු වෙච්ච අලු. ඒ කියන්නේ කටු ඔක්කොම එකතු කරලා මේකට වළලන. ඒ කියන්නේ මෙතන කෙනෙක් මීදම් කරනව නෙවෙයි. ඒකයි මෙතන තියෙන විශේෂත්වය. එක එක්කෙනා. දැන් මෙතන එක්කෙනයි. ඒ කියන්නේ මෙතන සමහරවිට ආච්චි සීයා ඔක්කොම නැති වුණාම කවුරු හොයවා. මේ එක්කෙනෙක්. අනිත් පැත්තේ තව ඈත එක්කෙනෙක්. එතන එක්කෙනෙක්. මෙතන මේ ෆැමිලි එකක් ඇවිල්ලා මෙතන මේ කියනවා මේ එක් කරනවා මේ ඔක්කොම. ඔව්, මෙතන එක ෆැමිලි එකක් ඇවිල්ලා සුද්ධ කරනවා. ダメダメダメ。 මෙතන එක්කෙනෙක්. 行かないで行かないで。やめてよ、本当にダメだよ。 මෙතන ඉන්නවා මෙතන. මේ වගේ තැනක තමයි මීදම් කරන්නේ. මට මෙතන නෙමෙයි වෙන පාර මේ. මෙතන ඉල්ල මේ එක එක්කෙනාගේ ස්ටැචු වගේ තියලා තියෙනවා. පොඩි වෙලාවක් මම ගත්තා මේකට කියන්න. හරි, බොහොම ස්තුතියි..